කොහොමද යාලට ආදරෙන් පිළිගන්නවා කුකින් කැබින් YouTube channel එකට. ඔන්න අද තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ගෙදරදී සරලව කොහොමද කොස් කොත්තුවක් හදාගන්නේ කියලා. ඉතින් කොස් හැමදාම එකම විදිහට කාලා ඇති වෙලා නම් තියෙන්නේ. මෙන්න මේ විදිහට හදලා බලන්නකෝ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ, මොනවාද මං අරගෙන තියෙන අමුද්‍රව්‍ය කියලා. මෙතන මම කොස් ස්ටීම් කරලා අරගෙන තියෙනවා. ඉතින් ඔයා වතුරෙන් කොස් තඹ ගන්න එපා. මේක අනිවාර්යයෙන්ම හුමාලෙන් තඹලා ගන්න. නැත්නම් හරියට මේක හදාගන්න බැරි වෙනවා. කොස් වලට වතුර උරා ගන්න හින්දා ලීක්ස් අරගෙන තියෙනවා. රවුම් මේ වගේ පුංචි කෑලි වලට කපලා. ඊළඟට කැරට් අරගෙන තියෙනවා. හීනි දිගටි කෑලි වලට මේ විදිහට කපලා. ඊළඟට මම නයි කොච්චි අරගෙන තියෙනවා. මේක නම් අනිවාර්යයෙන්ම ඕනේ. මේක හරිම සුවඳයි රසයි. මේක දැම්මම සැරට තියෙනවා. ඊළඟට ලුණු අරගෙන තියෙනවා පුංචි මේ වගේ කොටු හැඩේ කෑලි වලට කපලා. ඊළඟට මම බිත්තර අරගෙන තියෙනවා. තෙල් අරගෙන තියෙනවා. තලාගත් ඉඟුරු අරන් තියෙනවා. සුදු ලුණු අරගෙන තියෙනවා. කරපිංච අරගෙන තියෙනවා. ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, සෝයා සෝස් අරගෙන තියෙනවා. ඉතින් මම පොල් තෙල් ටික මුලින්ම මේ විදිහට භාජනයකට දාලා ඒක රත් වෙන්න තියෙනවා. ඔයාට එළවලු තෙල් උනත් මේකට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මම තලාගත්ත ඉඟුරු, සුදු ලුණු ටිකයි, කරපිංචි ටිකයි දාලා මේක පොඩ්ඩක් විතර බැද ගන්නවා. ගොඩක්ම නෙවෙයි, පොඩ්ඩක් විතර මේක කලවම් කරලා පොඩ්ඩක් බැද ගන්නවා. ඊළඟට ලුණු ටිකයි නයි කොච්චි ටිකයි එකතු කර ගන්නවා. ඉතින් කොච්චි නැතිම කෙනෙක් නම් විතරක්, නයි මිරිස් නැතිම කෙනෙක් නම් විතරක් ග්‍රීන් චිලි මේකට එකතු කරන්න කමක් නැහැ. හැබැයි මේ ටික තියනවා නම් හරිම සුවඳයි. ඒ වගේම සැරට හොඳට තියනවා කොත්තු එක. ඊට පස්සේ මම කැරට් ටිකත් මේකට එකතු කර ගන්නවා. කැරට් ටික එකතු කරගත්තට පස්සේ ලුණු කොඩු ටිකයි, ගම්මිරිස් කොඩු ටිකයි, සෝයා සෝස් ටිකයි මම එකතු කර ගන්නවා. ඊට පස්සේ ආයෙත් මේ ටික හොඳට කලවම් කර ගන්නවා. ඊට විනාඩි දෙකක් විතර ගියාට පස්සේ මම බිත්තර දෙක එකතු කර ගන්නවා. ඉතින් ඔයාලා බිත්තර එළවලුත් එක්ක දාපු ගමම කලවම් කරන්න එපා. මේ විදිහට එළවලු ටික පැත්තකින් තියලා බිත්තර ටික එකතු කරගෙන ඒක ටික ෆ්‍රයි වෙන්න දෙන්න. එහෙමනම් තමයි මේකට ලස්සනට මේක එන්නේ කඩේ කොත්තුවක වගේම. බිත්තර ටික මේ වගේ ගානට ආවට පස්සේ මේ ටික ආයෙ කලවම් කරලා කොස් ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ කොස් එකත් එක්ක ආයෙම මේ එළවලු ටික එකතු කර ගන්නවා. ඉතින් සැර මදි වගේ නම් ඔයාට කැමති නම් විතරක් කෑලි මිරිස් ටිකක් එකතු කරන්න පුළුවන්. ඉතින් මම සැරට කන්න කැමති නිසා මේකට තව කෑලි මිරිස් හැන්දක් වගේ එකතු කර ගන්නවා. තව ටිකක් පාටට එන්න ඕනේ හින්දා සෝයා සෝස් හැන්දකුත් එකතු කර ගන්නවා. ඔයාට කැමති නම් විතරක් සෝයා සෝස් ආයෙම එකතු කර ගන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. අවසානයේට තමයි මම ලීක්ස් ටික එකතු කරන්නේ. ඊට පස්සේ මේ ටික ඔක්කොම කලවම් කරගන්නවා. ලීක්ස් ටික එකතු කරලා ගොඩක් වෙලා මේක ලිපේ තියන්නේ නැහැ. විනාඩියක් දෙකක් වගේ තියලා මම ලිපෙන් මේක අරගන්නවා. ඉතින් මේක හොඳ රසකට සුවඳට තියෙනවා. ටිකක් සැරටත් තියෙනවා. ඉතින් ගෙදර ඉන්න ගමන් ඔයත් හදලා බලන්න. හැමදාම එකම විදියට කොස් කාලා එපා වෙලා නම් තියෙන්නේ. මේක හරිම රසයි. කොස් කන්නේ නැති අය වුණත් ආස වෙයි මේ විදියට හදලා දුන්නොත්. තාමත් ඔයා කුකින් කැබින් YouTube channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරගෙන යන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. ආයෙම රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. ඔයාලට සුබ දවසක්.